ඔන්න ගයිස් දැදුරු උණයි දඩේ මේ ආයි ගියා. මෙන්න කොහොමද භාණ්ඩ දකලන විදිය පට්ට ආතල් ඈ. ඔන්න සයිස් එක ඔන්න වොපර් එකට තමයි ගයිස් ගත්තේ. බේට් කාස්ටිං රොඩ් එකෙන් මේ පොඩි වොපර් එකක් ගහලා ගත්තේ ග්‍රෑම් 15ක විතර. ආයිත් නෑ සුපිරිම සතෙක් හැදිලා තියෙනවා නියමෙටම. මේ වොපර් එකත් හොඳටම හුක් වෙලා තිබුණා, මේ යටතල්ලෙන් වැදිලා තිබ්බේ. මාළු වගේ. කොහොම බලන්න අම්මට උඩු කොහොමද ජම්ප් එක. මුව කන්ට්‍රෝල් කරන්න මාර ගේමක් දුන්නා. මේ අපේ බාල්දියත් පැලුවා ගයිස්, වැඩක් නෑ. බාල්දිය පලලා දැම්මා මූ. ඌ සුපිරිම සතෙක්. ඔන්න බලන්න මේ කොහොමද ස්නේක් හෙඩ් ආයිත් නෑ. ස්නේක් හෙඩ් ආතල් එක ගන්නව නම් මෙන්න මේ ගානටවත් ගන්න ඕනේ. කොහොමද? මේ ලොකේෂන් එකත් පට්ටයි, මාළුත් පට්ටයි, මාරම ෆන්. ආයිත් නෑ ඒක නම් කියන්න දෙයක් නෑ. යන්න දැදුරු ඔය ගිහිල්ලා ගන්න ඒ ආතල් එක සුපිරියක්.